අයිබෝන් ඔයාලටත් මේක තුලා ඉන්නේ SL Tutorial YouTube channel එකෙන් අරන් එන තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකන් අපිට ශ්‍රී ලංකාවේ අපිට YouTube වලින් සල්ලි හොයන්න ක්‍රමයක් තිබුණේ නැහැ. ඒක ක්‍රමයක් තිබුණත් ඒක ටිකක් හොර ක්‍රමයක්. ඒ තමයි ඔයාලා දන්නවා අපි US වල කෙනෙක් ලංකාවේ ජීවත් වෙන විදිහට තමයි අපි YouTube account එකක් හදලා YouTube එකට videos upload කරලා AdSense ලබා ගත්තේ මේ වෙනකම්. හැබැයි අදින් පස්සේ අපිට මේ විදිහට කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ වෙනකොට ශ්‍රී ලංකාවේ අපිට YouTube වලින් සල්ලි හම්බ කරන්න. ඒ කියන්නේ YouTube වලින් මුදල් උපයන්න YouTube partner program එකට join වෙන්න පුළුවන් රටක් විදිහට ශ්‍රී ලංකාව නම් කරලා තියෙනවා. ඉතින් මේක ගොඩක්ම සතුටුදායක ආරංචියක් විදිහට මම දකිනවා. මොකද ලංකාවේ ගොඩක් content creators ලා ඉන්නවා. ඒ වගේම හොඳ content creators ලා ලංකාවේ ඉන්නවා. ඒ හැමෝම ගොඩක් වෙලාවට කරන්නේ අර විදිහට US Australia වගේ country එකක් use කරලා ඒ හරහා තමයි YouTube වලට monetization apply කරන්නේ. ඉතින් ඒ විදිහට දැන් ඉඳන් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ලංකාවත් මේ වෙනකොට YouTube partner program එකට සම්බන්ධ රටක් විදිහට මේ වෙනකොට නම් කරලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එක ඒ ගැන එහෙනම් දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. අද අපි කතා කරනවා ලංකාව කොහොමද YouTube partner program එකට approve වුනේ කියලා. හරි ඉතින් වීඩියෝ එකට යන කලින් පුංචි දෙයක් මතක් කරන්න දෙන. ඒ තමයි ඔයාලා තාමත් SL Tutorial YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එකත් on කරලා තියාගත්තොත් මම මේ වගේ දාන ගොඩක් වටිනා වීඩියෝස් ඔයාලා ගාවටම ඉක්මනටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි යමු දැන් වීඩියෝ එකට. හරි ඉතින් මම අර කලින් වීඩියෝ එකේ ආරම්භයේ කිව්වා වගේම ඔයාලා දන්නවා මේ වෙනකන් ලංකාවට monetization YouTube monetization approval එක ගන්න එක ටිකක් අමාරු වැඩක් වුණා. ඉතින් මේකට ක්‍රම කීපයක් තිබුණා. ඒ කාලේ ඉඳන් ගොඩක් ජනප්‍රිය ක්‍රමයක් තමයි වෙබ්සයිට් එකක් හදලා වෙබ්සයිට් එකේ AdSense for content කියන එකට AdSense approval එක අරගෙන ඒ හරහා AdSense for hosted content කියන එකට approval එක ගන්න එක තමයි ජනප්‍රියම ක්‍රමයක් උනේ. ඒ කියන්නේ ඔයාලා වෙබ්සයිට් එකක් හදලා ඒකට මුලින්ම AdSense අරගෙන AdSense account එක verify වුණාට පස්සේ අපේ තියෙන YouTube channel එකට AdSense ගන්න එක තමයි ඉතාමත් ජනප්‍රිය ක්‍රමයක් වුණේ. එහෙම නැත්නම් වෙනත් රටක් ඒ කියන්නේ AdSense approve කරන වෙනත් රටක් ඒ කියන්නේ monetization approve කරන වෙනත් රටක් වෙන US Canada නැත්නම් Australia වගේ රටක් use කරලා අපි country එක වෙනස් කරලා ලංකාවේ ඉඳගෙන YouTube channel එක කරගෙන ගිහිල්ලා ඒ හරහා AdSense ගන්න ක්‍රමයක් තමයි අනිත් ක්‍රමය. ඉතින් ඒ විදිහට ආයෙ අපිට කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ වෙනකොට ලංකාව AdSense ඒ කියන්නේ YouTube monetization apply කරන්න පුළුවන් රටක් විදිහට monetization කරන්න පුළුවන් රටක් විදිහට approve වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලා දන්නවා YouTube එකේ partner program එක දෙන රටවල් කීපයක් තියෙනවා. ඒ රටවල් අතර ඉස්සර අපේ රට තිබුණේ නැහැ. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ ඒ list එකේ තිබුණේ නැහැ. නමුත් මීට පැය කීපයකට කලින් ඒ list එකට අපේ රට ඇතුළත් කරලා තියෙනවා කියලා news එකක් ගිහිල්ලා තියෙනවා දැක්කහම මම ඒක ගැන පොඩ්ඩක් සර්ච් කරලා බලපුවහම කතාව ඇත්ත හින්දා තමයි මේ වීඩියෝ එක ඔයාලට අරගෙන එන්නේ. ඉතින් ඔයාලට තවදුරටත් අවශ්‍ය වෙන්නේ නැහැ වෙනත් රටක් පාවිච්චි කරලා ඔයාලගේ YouTube channel එක monetize කරන්න. මොකද මේ වෙනකොට අර මම කලින් කිව්වා වගේ ලංකාවට YouTube monetization කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ හින්දා ඉක්මනට ගිහිල්ලා ඔයාලගේ channel එකත් USA නැත්නම් Australia වගේ රටක් නම් use කරලා තිබුණේ ශ්‍රී ලංකාවට මාරු කරගන්න දැන් අපිට හැකියාව තියෙනවා අපේ YouTube එකේ තියෙන criterias complete කරලා partner program එකට join වෙන්න. ඉතින් ඔයාලා දන්න වෙති මෙන්න මේ දේ ගැන. ඒ කියන්නේ YouTube partner program එකට කොහොමද join වෙන්නේ ලංකාව country එක විදිහට දාලා කියන එක ගැන. ඉතින් මේ හැම දෙයක් ගැනම අද අපි comment section එකේ කතා කරමු. ඉතින් මේ වගේ videos ඉක්මනටම ඔයාලට ගෙන්න ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට යටින් තියෙන notification bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙම වුණොත් මම මේ වගේ දාන videos ඉක්මනටම ඔයාලා ගාවට ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් මේ වගේ තවත් video එකකින් ඉක්මනටම හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. ජය වේවා.